බයියොන්ට සජ බයියොන්ට වහල්ලුන්ට උන්ගේ ජනාධිපතිලා ගාව කකුල් ලෙවකාගෙන සර් කියන්න වුණාට අපිට ඉන්නවා අපේ මිනිස්සෙක් අනුරායියා කියලා කියන්න පුළුවන් ජනාධිපති කෙනෙක්. මේවා බොරු සෝබන නෙවෙයිනේ. ඔබට මට ಜಾති ભેදයක් දුප්පත් පොසත්කමක් නැතුව අයියේ කියලා කතා කරන්න පුළුවන් ජනාධිපතිවරයෙක්. අපි කවුරුත් එහෙම කතා කරන්නේ නැහැ ජනාධිපතිතුමා කියලා ආදරෙන් කියයි. හැබැයි අයියා කියලා කියන්න පුළුවන් ජනාධිපතිවරයෙක් මන් නම් හිතන්නේ මේ ලෝකෙවත් ඉන්නවා කියලා. අනුරායියේ ආදරෙයි කියලා කමෙන්ට් එකක් දාන්න කැමති නම් ඒ ආදරෙන්ම මේ විරිදුව බලන්න එකතු වෙන්න. ගසන්න මඩ නැති හින්දා තම ආදර විරිදට ගසනා මඩ ඉවසාගෙන පුංචි අම්මා විලසට ලස්සන ජීවිතයක් ගෙන දෙන්නට මිනිසුන් හට තිස්සෙම වෙහෙසෙනවට මේ කවිය අනුර අයියට ඉවසන් යන ගමනට මේ සෙත් කවි ඔබ හට ඉවසන් යන ගමනට මේ සෙත් කවි ඔබ හට පොරමැර වංචා දූෂණ කිසිවක් නැති ඔබ හට සරසන්නට තව ශක්තිය හිමි වේවා මගේ රට මඩ නැති හින්දා බොරු මඩ හද මඩ ගැහුවට හැඩ වේවා ඔබේ දිවියත් මගේ රට වාගෙම හෙට මඩ ඉවසන් සෑම විට හැඩ කරන්න මගේ රට මඩ ඉවසන් සෑම විට හැඩ කරන්න මගේ රට තරුණ දිවිය සහ මැදිවිය කැප කරමින් උපරිම දරුණු කාල පසු කරලා දුක් විඳිමින් නිතරම ජීවිතයම කැප කෙරුවට සිතමින් මේ රට ගැන ඊවට කවි පව් නෑ මට අනුර අයියේ ඔබ ගැන හැඩ කරන්න මව්බිම හැකි වේවා උපරිම හැඩ කරන්න මව්බිම හැකි වේවා උපරිම රට හදන්න පොර බදමින් කැප කරනා ජීවිතේ හෙට ඔබ වැනි තව මිනිසුන් බිහිවේවා මිහි මතේ ජඩයන්ගේ බොරු මඩ මැද නොසැලී යන ගමනට ලෙඩ දුක් නැති නිරෝගී බව පතමු අනුර අයියට ගයලා මේ සෙත් කවි පතනවා ඔබ හට සවි ගයලා මේ සෙත් කවි පතනවා ඔබ හට සවි තමන්ගේ ජීවිතයේ හොඳම කාලේ තරුණ කාලේ අනේක දුක් කරදර මැද රට වෙනුවෙන් අල්ලගෙන හිටියා. ඒ වගේම මැදිවිය ගොඩාක් කතා 103 කතා ඔය ඔක්කොම ඉවසා දරාගෙන අල්ලගෙන හිටියා. දැන් යටි අරමුණු වරදාන වරප්‍රසාද නැතුව රට වෙනුවෙන් ඔබට මට අපේ දරුවන්ට හෙට දවසක් හදන්න වෙහෙසෙනවා. ඒ අතරේ පුංචි අම්මා කියලා ආදරණීය බිරිඳට කුණු කතාත් අහනවා නැති මඩත් ඇහෙනවා. ඒවා ඉවසාගෙන රට වෙනුවෙන් යන ගමනට අපිට ආදරෙන් කියන්න පුළුවන් අපේ ජනාධිපතිතුමාට අනුරයියට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරමු. මේ ගායනා කරපු පද ටික සෙත් කවියක් වේවා. අනුරයියේ ආදරේ කියලා ඔයත් අනුරයියට ආදරේ නම් කමෙන්ට් එකක් දාලා යන්න. ඔහු සැබෑවටම අපේ අනුරයියම තමයි.